ෂෙයා මාකට් එකේ ඔයාලා ඉන්වෙස්ට් කරලා තියෙනවා නම් කම්පැනි වලින් ඔයාලට හම්බෙන චාන්ස් එකක් තමයි වාර්ෂික මහ සභා රැස්වීමට සම්බන්ධ වීම. ඒක ෆිසිකලි තියෙන්නත් පුළුවන්, ඒ වගේම තමයි සූම් හරහා තියෙන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් මාර්තු, ජූනි, ජූලි මාසවල කම්පැනි වල ඇනුවල් ජෙනරල් මීටින් තියෙනවා. ඔයාලගේ ෂෙයා හෝල්ඩර්ස් කම්පැනි එකෙන් ඔයාලට ලෙටර් එකක් එවනවා ගෙදරටම තියෙන තැන, වෙලාව සහ දිනය, එම මීටින් එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන දේවල් නෝටිස් කරලා ඔයගොල්ලන්ට ලෙටර් එකක් එවනවා ඔයගොල්ලන්ගේ ගෙදරටම. ඉතින් ඔයාලට සම්බන්ධ වෙන්නත් පුළුවන්, ඔයාලට සම්බන්ධ වෙන්න බැරි නම් ඔයාලා වෙනුවෙන් කෙනෙක්ව සම්බන්ධ කරන්නත් පුළුවන්. ඉතින් මට හිතුණා අපි සම්බන්ධ වෙච්ච People Leasing එකේ ඇනුවල් ජෙනරල් මීටින් එකේ අත්දැකීම ඔයගොල්ලොත් එක්කත් බෙදා ගන්න ඕන කියලා. People Leasing එකේ ඇනුවල් ජෙනරල් මීටින් එක තිබ්බේ People's Bank Auditorium එකේ ජූනි 30 වෙනිදා තමයි මේක තිබ්බේ. ඉතින් ඉන්වෙස්ටර්ලාට හොඳ අවස්ථාවක් වෙනවා කම්පැනි එකේ ඉදිරියේ අනාගතය ගැන සහ කම්පැනි එක මොනවාද ඉස්සරහට කරන්න හිතන් ඉන්නේ මෙන්න මේ වගේ දැනගන්න හොඳ ඔපචුනිටි එකක් තමයි අපි හැමෝටම හම්බුනේ. ඉතින් මං කියන්නේ ඔයාලත් ඉදිරියේදී මේ වගේ ඇනුවල් ජෙනරල් මීටින් වලට සම්බන්ධ වෙලා ඔයගොල්ලන්ගේ අදහස්, චෝදනා, ඒ වගේම තමයි අපි මේ කම්පැනි මොනවාද ඉස්සරහට කරන්න හිතන් ඉන්නේ මෙන්න මේ වගේ දේවල් ඔයගොල්ලන්ට කතා කරන්න පුළුවන් ඩිරෙක්ටර් බෝඩ් එකත් එක්ක ෆිසිකලි මේ වගේ තැනකට යොමු වුණොත් එහෙම.